ஐபான் ஜாத்தியந்தர பிரமிக்கையின் பிரவத்தி வார்த்தாக்கின் தேசிய சர்நாமே அததேரண சமகினியுடைய சிறீன் அமலஹிரு ஜெயவர்தன பிரதமை நவதானே புவார் விசேஷ பாடல் நவசீலன் தாகமதி ஹெட் திவைனட GSP சஹனிய லபன செப்டம்பர் இதி லெவின பவ அமதி சஜித் கியாய் இடபு ஜனபதி கதரகவ புதபிமட உனுசும் வின அமெரிக்கானு ஜனபதி சடன सरयुद मुगलन महारहतान वहांसेट अगसव तनतुरु पिरिनमीम महा संघ सन्निपाते सिदुवीम एतुलु वेदगत सिदुवीम रसक सिदुवु नवंपुर पसलोस्वक पोहोय दिनय अदाय सरयुद सह मुगलन महारहतान वहांसेट अग्र श्रावक तनतुरु पिरिनमीम सह भाग्यवत बुदुरचानन वहांसे विसिन भिक्षुन वहांसेट ओवाद प्रातिमोक्षय देशना करवादाले अदवेनी नवंपुर पसलोस्वक पोहो दिनकदी बुदुराचानन वहांसे पिरिनिवन पैमट तुम्मसकट पेर आयु संस्कार्य अत्थालेद अदवेनी नवंपुर पसलोस्वक पोहो दिनकदी मेवेनी वेदगत सिदुवीम रसक सिदुवु नवंपोहय निमित करगनेमिन अदत बौद्धयिन दिवैन पुरा विहिर विहारस्थानवल आमिष सह प्रतिपत्ति पूजा रसक निरत वनवा अभी विशेषं अनुगमने करान्नोने धर्मे श्रवणे कल्ला एतुलिन तमंगे जीविते हडगस्वागेन धर्मारु धर्म प्रतिपत्ति पीटला जीविते धर्मे तुलिन आलोकमत् करगेन धार्मिक प्रतिपदावकिन युक्तो जीवत् वेन एक तमयि अद दवस तुल अप कवुरु सिद्ध कल युतुयि केन पणिविडय मे अवस्थावेदी अपि सेलु देनाटम मतक् कर सिटिनवा मेदर कोलंब हुनुपिटिय गंगाराम विहारस्थानी तिस नववेनी नवम महापेरहरे सदातुक करंडुव हस्तिराज्य मत वडा हिंदुवीम जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे प्रधानत्वेन ईए सिदु करुणा कोलंब हुनुपिटिय गंगाराम विहारस्थानी तिस नववन नवम महापेरहरे सदातुक करंडुव मंगल हस्तिराज्य मत वडा हिंदुवा चारित्रानुकूलव पेरहर आरंभ करीम ईए सिदु करुणा ए जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे प्रधानत्वेन गंगाराम विहारस्थानाधिपति पूज्य गलबुड ज्ञानेश्वर हिमि आरक्षक लेखम करुणासेन हेट्टियाराच महता सह अमात्यवरुण एतुलु संभावनीय मुत्तन रसक एक्व सिटिया देशपालन विरुद्धवादींट पहर देमिन आंडुव समग एक्वन लेस पेवसीम कनगाटु सहगत बव हिटपु जनाधिपति महिंद राजपक्ष महता पवसनवा वीरविल अटे कोलनीय प्रदेशे ईए पेवति उत्सवयकट एक्वमिन हिटपु जनाधिपतितुमा मेम अदहस पलकला वीरविल अटेकोलनिय एकमुतु वैडिहिटी समितिये वार्षिक उत्सवे प्रधान आराधितयालेसेक्कुणे हिटपु जनाधिपति महिंद राजपक्ष महताय मेम अवस्थावट प्रदेशवासीन रसक एक्व सिटिया වරාය හදුවම හොරගම් කරා ගියා මේක ස්විමින් පූල් එකක් හොඳයි කිව්වා දැන් වරායට අලුත් ලෝකයේ තියෙන ලොකුම නැව ඇවිල්ලා මේ ප්‍රදේශයට ඊටාම සුදුසු තැනක තමයි මේ වරාය හදලා තියෙන්නේ කියලා උදන් අන්නකොට අගමැතිතුමත් ඇවිල්ලා ඒකට තවත් ශක්තිමත් කරන්න ඕන අපි කියලා චීනය සමග කර්මාන්ත පුරයක් හදන්න සූදානම් වෙනවා කියලා ප්‍රකාශයකුත් කරා ඉතින් ඒක හොඳයි වෛරය තියෙන්න ඕන මත්වස්සෙම දේශපාලනය කරන මාත් එක්ක විතරයි අපි දරුවෝ පලිත් නැහැ ව්‍යාකෘති වලින් පරිගන්න එක මුළු රටේම ආර්ථිකයට පාඩුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කොටා ආණ්ඩුවට ගිහිල්ලා තියෙනවා අපිට එක්කහුවෙන්න බෑ බණ්ඩාර නායක ප්‍රතිපත්ති අනුව මම දැක්කාගමතුමා කියනවා තර්ක කර කර ඉඳලා අපිට හරි මහන්සිය කියලා මහන්සිය තියෙන්නේ තර්ක කර කර ඉඳලා නෙමෙයි අපිට බැනලා අපිට ගහ ගහ කියනවා එක්කහුවෙන්න ඕන ඉතින් මේක නේ දැනට කරගෙන යන්නේ මේ අතරේ රාත්‍රියේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා කතරගම කිරිවෙහෙර පුදබිමේ පැවති ආගමික වතාවත් රැසකට එක්ුණා
අනතුරුව කතරගම මහදේවාලය වෙත ගියේ හිටපු ජනාධිපතිවරයා දෙවියන්ගේ ආශිර්වාද ලබා ගත්තා. නවසීලන්ත අග්‍රාමාත්‍ය ජෝන් කී මහතා තෙදින නිල සංචාරයක් සඳහා හෙට දිවයිනට පැමිණීමට නියමිතව තිබෙනවා. හෙට රාත්‍රියේ දිවයිනට පැමිණෙන නවසීලන්ත අග්‍රාමාත්‍යවරයා ලබන 26 වනදා දක්වා දිවයිනේ රැඳී සිටීමට නියමිතයි. ශ්‍රී ලංකාව සහ නවසීලන්තය අතර දේශපාලන සහ ආර්ථික සබඳතා ශක්තිමත් කර ගැනීම ජෝන් කී මහතාගේ මෙරට සංචාරයේ ආරම්භන වී තිබෙනවා. සංචාරය අතරතුරදී ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා හමු වී සාකච්ඡා පැවැත්වීමට නවසීලන්ත අග්‍රාමාත්‍ය ජෝන් කී මහතා සැලසුම් කර ඇති බවයි විදේශ කටයුතු අමාත්‍යංශය සඳහන් කළේ. නවසීලන්ත අග්‍රාමාත්‍යවරයා ලබන 25 වනදා ශ්‍රී ලංකා වාණිජ මණ්ඩලයේ ඇමතීමටද නියමිතයි. මීට අමතරව කොළඹදී පැවැත්වෙන ජාත්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී කමිටුවේ විධායක සභා රැස්වීමටද ජෝන් කී මහතා සහභාගී වීමට නියමිත බවයි විදේශ කටයුතු අමාත්‍යංශය පැවසුවේ. මෙවසරේ සැප්තැම්බර් මාසයේ වන විට අනිවාර්යයෙන්ම GSP Plus සහනය රටට හිමිවන බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා ලුණුගම්බෙහෙර ප්‍රදේශයේ පැවති ජනහමුවකදී ප්‍රකාශ කළා. පහුගිය කාලේ සිදු වුණේ රටේ පාලකයෝ තමන්ගේ ඕනෑපාකම් වලට ප්‍රමුඛතාවය ලබා දුන්නා. කෝටි ප්‍රකෝටි ගණන් මුදල් නාස්ති කරා. ගජමිතුරු සංගමයේ ජීවත් කරවන්න මහා විශාල ධනස්කන්ධයක් එදා වැය කළා. මම මතක් කරන්නට කැමතියි. තමුන් නාන්සලාට එන්න එන්නම ලැබෙන්නේ සුභවාදී ආරංචි. සතුටින් කියන්න කැමතියි මේ වසරේ සැප්තැම්බර් මාසයේ වෙනකොට පහුගිය රජයේ සමයේ අපේ රටට අහිමි වුණු GSP Plus සහනය මේ වසරේ සැප්තැම්බර් මාසයේ අපේ රටට ලැබෙනවා ඒකාන්තයි. විරාමයෙන් අනතුරුව තවත් තොරතුරු බලාපොරොත්තු වන්න. Discover a secret of the most luxurious kind. A secret that pampers you with the freshest, juiciest extracts from nature and the finest French ingredients. World-class natural beauty care. Seri. මෙරට දේශපාලනය ඉන්දියාව විසින් මෙහෙවන බව ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ ඊයේ බණ්ඩාරවිල පැවති ජනහමුවකට එක්වෙමින්. අපේ රටේ මුළු සේවා වෙළඳපොළම ඉන්දියාවේ ගිල ගන්න හදන්නේ. ගිල ගත්තට පස්සේ මොකද වෙන්නේ? භාණ්ඩ වෙළඳපොළ ගිල ගත්තා, ඉදිකිරි වෙළඳපොළ ගිල ගත්තා, මූල්‍ය වෙළඳපොළ ගිල ගත්තා, සේවා වෙළඳපොළ ගිල ගත්තා. ගිල ගත්තට පස්සේ මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම ලංකාවේ දේශපාලන ඉන්දියාව අසුරුවන්නේ. අදත් එහෙමයි. ආණ්ඩු හදන්න ඉන්දියාව, ආණ්ඩු පෙරලන්න ඉන්දියාව, පක්ෂ කඩන්න ඉන්දියාව, නායකයෝ හදන්න ඉන්දියාව. අද මේකනේ වෙලා තියෙන්නේ. ඒ නිසා තව තවත් අපේ රට ගිල ගැනීම සඳහා හදපු ගිවිසුමක් තමයි මේක. ඉන්න දරුවන්ට රස්සා දෙන්න අපෝසත්ව ඡාණ්ඩු. රැකියාව දසලක්ෂයක් දෙනවා. අපිට තීරින්නේ ගණන නේද? ඒන අපේ තියෙන රැකියාව අවස්ථා ටික ඉන්දියාව විසින් අත්පත් කරගත්තට පස්සේ ලංකාවේ දරුවන්ට රස්ස දසලක්ෂයක් දෙනවලු. එහෙන් ආපුවාට පස්සේ වෙන දේ තමයි අපේ සංඛ්‍යාව ඍණ අපේ සංඛ්‍යාවෙන් අඩු වෙනවා. මෙරට ආරම්භ කිරීමට නියමිත ගිලන් රථ සේවයට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විරුද්ධ වීමට හේතුව රටට හෙලිකල යුතු බව නියෝජ්‍ය අමාත්‍ය අජිත් පී පෙරේරා මහතා පවසනවා. නියෝජ්‍ය අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ බණ්ඩාරගමදී මාධ්‍ය හමුවක් පවත්වමින්. අසරණ වෙච්ච තුවාල වෙච්ච ලෙඩුන් වෙනුවෙන් ඔවුන් පිහිට වෙන. හැබැයි රෝහලට රෝගියාව අරගෙන යන එක ඒ අරගෙන යන අතරතුර විද්‍යාව දන්න, ඒ ප්‍රතිකාර කලාව දන්න, ඒ පිළිබඳව ප්‍රවීණ වෛද්‍ය සේවකයන්ගේ සත්කාර ඇතුව රෝහලට අරගෙන යන එක අවශ්‍යම දේ කියලා, ඒ ප්‍රථම ආධාර ටික දෙන එක අවශ්‍යම දේ කියලා අපි ඉස්කෝලේ ඉගෙනගෙන තියෙනවා. ඒ කොට ඇම්බියුලන්ස් සේවයත් එපා. මේක මේ ඉන්දියාවෙන් එන ඇම්බියුලන්ස් වලින් කරන්න කියලා කියනකොට මොකද්ද අවුලක් තියෙන්නේ? ප්‍රධානමාත්‍ය චාමර සම්පත් දසනායක මහතා පවසනවා. හාලියල ප්‍රාදේශීය සභා කාර්යාලයේ පැවති උත්සවයකට එක්වමින් ප්‍රධාන අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ඔය සමහර අය හිතාගෙන ඉන්නවා, මම හිතන්නේ
දැන් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ නම හොඳයි ජනප්‍රියයි එතුමා ඇත්ත වශයෙන්ම ගමේ හැම මිනිහගේම නම කියන්නේ එතුමා ගැන මරුණම මිනි පෙට්ටිය උත්සන්න හතර දෙනෙක් නැති පක්ෂවල නායකව බලාගෙන ඉන්නවා මේගොල්ලෝ ඇවිල්ලා මහින්ද මහත්තයාගේ පිහිටෙන් පිනෙන් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වය අරන් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඒ වැජබිලා මේ අපේ ඡන්ද ටික අරගෙන රටේ අගමැති වෙන්න ජනාධිපති වෙන්න කවදා හරි මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නැවත නායකයෙක් ඉන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පෙකිනිවල කපපු කවුරු හරි තමයි එනිසා ඒ තැනට තමයි අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගෙනියන්නේ මේ පක්ෂය උතුම් පක්ෂය මේ පක්ෂය තමයි මේ රටේ යුද්ධය නිමා කරේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපති වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් චන්ද්‍රිකා බණ්ඩාරනායක ජනාධිපති වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් මෛත්‍රීපාල ජනාධිපතිතුමා අනිත් පැත්තෙන් ඉල්ලුවත් එයා ජනාධිපති වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉඳන් මොකද එතුමා නැත්තම් පොළොන්නරුවෙන් ඇවිල්ලා ගොවිපවුලකින් ඇවිල්ලා අපේ පක්ෂයෙන් අපි නියෝජ්‍ය ඇමති කරලා අපි මහවැලි සංවර්ධන ඇමති කරලා අපි සෞඛ්‍ය ඇමති කරපු හින්දා තමයි එතුමා ජනප්‍රිය වුණ හින්දා තමයි අපේ පක්ෂයෙන් ඉඳ තමයි එතුමාට ජනාධිපති වෙන්න පුළුවන් වුණේ ඒ නිසා එතුමාගෙන් වැඩ ගන්න තමයි අපි දැන් පටන් ගන්නේ පොළොන්නරුව මාගන්තොට සහ මනම්පිටිය කොටලිය ගම්බාසින් බේබෙන විට කළු කොඩිය ඔසවා විරෝධතාවයක නිරත වෙනවා සිය ජීවිකාව වූ ගඩොල් කර්මාන්තය කරගෙන යාමට එළඹී ඇති ගැටලු හේතු වෙනුයි එසේ කර ඇත්තේ ඒ හේතුවෙන් පවුල් 150ක සමාජිකයන් 800ක් පමණ පීඩාවට පත්ව සිටිනවා මෙම ගම්වැසියන් වසර 150කට අධික කාලයක් ගඩොල් කර්මාන්තයේ නීලෙන බව සඳහන් කෙසේ වෙතත් මීට මාස 4කට පමණ පෙර වනජීවි දෙපාර්තමේන්තුවෙන් අදාළ ප්‍රදේශයේ වනජීවි කලාපයක් බවට පත් කර තිබෙනවා ඒ හේතුවෙන් ඔවුන්ට එම ප්‍රදේශයට ඇතුළු වීමට නොහැකි වීමෙන් සිය ජීවිකාව කරගෙන යාමට බලපෑම් මෙල්ල වී තිබෙනවා. ළමයි පවා ඉස්කෝලේ අරගන්න විදිහක් නැහැ, ළමයින්ට කන්න බොන්න දෙන්න විදිහක් නැහැ. තුන් එලක් කාපු අපි දැන් දෙවේල කාගන්නේ දුහම අමාරුවේ. අපිට හොරන් කරන්න බෑ, අර කුතුනන්න බෑ, අපේ ළමයි ඉස්කෝලේ යනවා. ඒ ඉස්කෝලේ අරගන්න තියෙන්න කරව පවා උගස් ඒට විරුද්ධව පාමින් ගම්බාසින් මෙලෙස අද කළු කොඩිය ඔසවා විරුද්ධතාවයේ නිරත වෙනවා. පොයේ දිනේදී අපිට අද සිද්ධ වුණේ බෞද්ධ කොඩිය ඔසවනවා වෙනුවට කළු කොඩියක් ඔසවලා දූ දරුවනුත් එක්ක පන්සලට ගෙනියන දාන වේල නොමැතිව ගෙදර සම්බෝලයි බතුයි ලුණුයි යහගෙන කනල් බවට පත් වෙලා තියෙන්නේ. ඒ කිරියත්ලා ඒ කාලේ නම් අපි මේ රස්සාව තමයි කරගෙන ආවේ මාස 5ක් කලින් ඉඳලා දැන් මේ වනජීවීන් අපිට ඇතුළුලා වැඩ කරන්න දෙන්නේ නැහැ. ඉස්සරහට අපිට සිංහල අවුරුද්දක් එන්නේ පොඩි ළමයින්ට කන්න බොන්න දෙන්න විදියක් නැහැ. අපේ ළමයි ඉස්කෝලේ යවන්න විදියක් නැහැ. ඉස්සරහට එන සිංහල අවුරුද්දට ඇඳ ගන්න සූට් යන්නේ. අපි ඉල්ලන්නේ එක කුඹුරු ටිකක් ලබා දෙන්න. එහෙම නැත්නම් අපිට මේක තව අවුරුද්දක් විතර කරගෙන යන්න දෙන්න. අපි මොකක් හරි වැඩපිළිවෙල සලස්ස ගන්නක. මව්පියන්ට දරුවන් යනු මිල කළ නොහැකි වස්තුවක්. තම දරුවාට ජීවිතය ලබා දෙන්නට අපමණ වෙහෙසක් දරන මවක සහ පියෙකු පිළිබඳව අපට වාර්තා වුණේ මැදවච්චෙන්. අවුරුදු දෙකයි මාස 9ක් වයස ඇති පුංචි සඳරුවන් සිය මව්පියන් සහ සොහොයුරා සමග දිවි ගෙවන්නේ මැදවච්චිය සීඹලා ගස්වැව පිහිටි මෙම නිවසේ. මීට තෙමස්සකට පෙර සඳරුවන් නහවන මොහොතේ ඔහුගේ උදරයේ ඇති වී තිබූ අසාමාන්‍ය ඉදිමුමක් දුටු ඔහුගේ මව පුංචි සඳරුවන් වෛද්‍ය ප්‍රතිකාර සඳහා රෝහලට රැගෙන ගිය අතර එහිදී ඇයට වෛද්‍යවරුන්ගෙන් අසන්නට ලැබුණේ අනපේක්ෂිත සහ වේදනාත්මක වදන් පෙළක්. සිය සුරතල් දඟකාර පුතු තැලසීමියා නම් දරුණු රෝගී තත්වයෙන් පෙළෙන බවට වෛද්‍යවරුන්ගෙන් සැලවීමෙන් පසු සඳරුවන්ගේ මව්පියන් ඔහුව කොළඹ පෞද්ගලික රෝහලකට රැගෙනින්නේ විශේෂඥ වෛද්‍ය උපදෙස් සඳහායි. වෛද්‍යවරුන්ට අනුව සඳරුවන්ගේ ශල්‍යකර්මය සඳහා රුපියල් ලක්ෂ 35කට අධික මුදලක් වැයවනවා. සිය පුතුගේ ශල්‍ය කර්මය සඳහා මුදල් සොයා ගැනීමට වෘත්තියෙන් පොලිස් නිලධාරියෙකු වන සඳරුවන්ගේ පියා දැඩි පරිශ්‍රමයක් දැරුවද මෙතෙක් ශල්‍ය කර්මයට අවශ්‍ය මුදල සොයා ගැනීමට ඔවුන්ට හැකියාව ලැබී නැහැ. හැමතැනකම ගිහිල්ලා මේ ගෙදර තිබ්බ හැම දෙයක්ම විකුණලා මේවා කරලා තමයි අපි අද මේ පොඩි පුතාට මේ අපි ලක්ෂ 10ක වාගේ හොයාගෙන තියෙන්නේ. පුළුවන් යම්කිසි කෙනෙක් ඉන්නවනම් ඒ දරුවා බේරා ගැනීමට උදව් උපකාර
කරන්න කියලා මම ඉල්ලා සිටිනවා ගංගොල මං ගියා මට ලක්ෂ 35 තාම හොයා ගන්න බැරි වුණා මගේ දරුවාගේ ජීවිතේ බේරා ගන්නට කැමති කෙනෙක් සිටිනවා නම් මගේ දරුවාට උදව් උපකාර කර දෙන මෙන් ඉල්ලා සිටිනවා මං මම විතරක් නෙමේ මේ තැලසීමියා රෝගයෙන් පෙළෙන සෑම අම්මා කෙනෙක්ම සෑම දරුවෙක්ම විඳින්නේ එකම දුක කියන එක මට කියන්න තියෙනවා මම අපි මේ වගේ දෙයක් හිතුවේ නැහැ කවදාකවත් සිය නිවසේ විදුලි බබුලක්වත් නොදල්වා उन कुप्पी लांपुए आलोकें दिविकवाने बिदुली बिलट वैवन मुदला पवा सिय पुतु सुवपात करगानने टे येदवी में आरमुने अबे गमक गमक गाने की पोड़ी एक ना साली एक काउ करा ए तपड़ा हरी ने मुदला हम मुने ने ताम मगे आकाई आई आई ये दिन नत में लाइट टेली नीट बु दिन ने के दिन ना दिन लांपु लिए टे बैठना एक ने पोड़ी एक ना दा मैं साली एक का पता टेक तू करगा नोने हिंदत में याला ये विधि टे इन्ने නවම් පුන්පොහ දිනේ යෙදෙන අද දිනේ අසරණ දරුවෙකුගේ දිවියට එලියක් වන්නට පින් සිත ඇති ඔබට හැකියාවක් තිබේ නම් එය මහා පුණ්‍ය කර්මයක් වනු නොඅනුමානයි අභව ප්‍රාප්ත ප්‍රවීණ ගායන ශිල්පී ඇන්ටන් ජෝන්ස් මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු ලබන බදාදා ගල්කිස්ස රෝමානු කතෝලික පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතව තිබෙනවා. දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටි ඒ මහතා ඊයේ පස්වරුවේ අභව ප්‍රාප්ත වුණා. 1937 වසරේ ජූනි මාසයේදී උපත ලදේ මහතා මේ යන විට 79 වන වියේ පසු වුණා. 1950 දශකයේ සංගීත ශාස්ත්‍රයට පැමිණි මහතා වසර 35කට ආසන්න කාලයක් රාජ්‍ය බැංකුවක ලඝු ලේකකයෙකු ලෙස කටයුතු කර තිබෙනවා. කැසට් පට 40කට ආසන්න සංඛ්‍යාවක් නිකුත් කර ඇති ඇන්ටන් ජෝන්ස් මහතා සමාජීය සිදුවීම් අලලා ගීත රසක්ද නිර්මාණය කර තිබෙනවා. මරුසිරා, සේපා ලේකනායක, ප්‍රේමවති මනම්පේරි, අඳින්න මිනි ගවුම අඳින්න, ආසයි බයයි, බෝට්ටුවේ නමයි, පොළොන්නරුවේ පොඩි විජේ කන්ද හැපුණ මහ වනාන්තරයේ වැනි ගීත රසකට සිය හඬින් ජීවේ ලබා දී යති මහතා ජනතාව අතර බෙහෙවින් ජනාදරයට පත් ගායකයෙක්. නිව්යෝක් සිටිහි නිර්මාණ සංසදයේ සංවිධානය කරන ජාත්‍යන්තර ළමා චිත්‍ර තරඟෙන් ලෝකයේ ප්‍රථම ස්ථානය දිනා ගැනීමට ශ්‍රී ලංකාව සමත් වී තිබෙනවා. මෙම තරඟය සඳහා සහභාගී වූ රටවල් ගණන 65ක්. නිව්යෝක් සිටිහි නිර්මාණ සංසදයේ 2015 වර්ෂයේ සංවිධානය කර තිබූ ජාත්‍යන්තර ළමා චිත්‍ර තරඟයට ලොව රටවල් 65ක් සහභාගී වුණා. මේ සඳහා ශ්‍රී ලංකාවෙන් තරඟයට සහභාගී වූයේ කොළඹ ළමා පොත් සංගමේ යුනෙස්කෝ සංවිධානයට අනුයුක්තව සිටින පාසල් සිසුන් 160 දෙනෙක්. ඒ අතරින් ශ්‍රී ලංකාවේ පාසල් සිසුන් 12 දෙනෙකු ලෝකයේ ප්‍රථම ස්ථානයේ දිනා ගැනීමට සමත් වී තිබෙනවා. මේ තමයි ජාත්‍යන්තර ළමා චිත්‍රපදන ලෝකේ පුරා දරුවන් වෙනුවෙන් පවත්වන ජාත්‍යන්තර තරගාවලියක් මේ තරගාවලියෙන් අපේ ලංකාවේ දරුවෝ දිනලා තියෙනවා මං හිතන්නේ ඒක අපේ මුළු රටටම සතුටට පත් වෙන්න පුළුවන් ඉතා උසස් අවස්ථාවක් මං ගිය අවුරුද්දේ ළමා පොත් සංගමයෙන් ඉදිරිපත් කරපු චිත්‍ර තරඟයට සහභාගී වෙලා ලංකාවෙන් තිබ්බ එකම චිත්‍ර විදිහට තේරුණා මේ සැරෙත් එක තේරිලා තියෙනවා කියලා දැනගත්තාම මට ගොඩක් සතුටු වුණා අපි 12 දෙනාටම නිව්යෝක් නගරයට යන්න අවස්ථාවක් හදලා දෙන්න කියලා මං ඉල්ලීම කරනවා අද දිනන සිව්දෙස දැන් හම්බන්තොට මහරෝහලේ ඊයේ රාත්‍රියේ ඇති වූ ඔක්සිජන් කාන්දුව පෑය කිහිපයකින් පසු මැඩ පැවැත්වීමට හැකි වූ බව හම්බන්තොට පොලිසිය සඳහන් කළා. එම අවස්ථාවේ රෝහල තුල රෝගීන් සහ කාර්ය මණ්ඩලය විශාල පිරිසක් රැඳී සිට ඇති අතර කිසිවෙකුටත් ඉන්හානියක් සිදුව නැහැ. කාතන්කුඩි නගර සභාවේ ඩෙංගු රෝගයේ බෝවන ස්ථාන ලෙස හඳුනාගත් ඉඩම් පහක් නගර සභාව විසින් අත්පත් කරගෙන තිබෙනවා. प्रदेश सौख्य वैद्य परीक्षक वैद्य यूएल नसीरधरन महता पेवसुए कातनकुडी प्रदेश डेंगू रोगी दह दिन वार्तावियति बवाय अंपार नीलगिरी महसायन हमु सर्वज्ञ दातुन महसे प्रदर्शन कैगल रंगवल पुराण व्रजमहविहार स्थानी अद मध्यम रात्रि सर्वज्ञ दातुन महसे वेंदपुदागेनिमट बवाय रंगवल पुराण व्रजमहविहार स्थानी विहाराधिपति इंबुलगल श्री सुमंगल हिमियान सदहन कले
සීගිරිය අවුඩන්කාව ප්‍රදේශයේ නිවසක පිටුපස ලිඳකට වැටි සිටි වනාලියේ ගොඩ ගැනීමට සීගිරිය වනජීවී නිලධාරීන් සහ ප්‍රදේශවාසීන් සමත් වී තිබෙනවා. වෙඩිබැඳීමක් හේතුවෙන් වනාලියාගේ එක් ඇසක් අන්ධභාවයට පත්ව තිබීමේ හේතුවෙන් එම වනාලියා මෙලෙස ලිඳට ඇද වැටෙන්නට ඇති බවයි වනජීවී නිලධාරීන් පැවසුවේ. අවධානය විදේශ පුවතක් වෙතට. अमेरिका हिटपु जनाधिपति जॉर्ज बुश के सहोदरयावन जेब बुश दहसे जनाधिपति वन तरंगे निवात्मट तीरने करती बनवा मेवर अमेरिका जनाधिपति वन तरंगे प्रबल अपेक्षके कुलिस इदिरियट पेमिनी जेब बुश के मेम तीरने संबंधीन इरट जनया विशेष अवधानया यमुकला अमेरिकानु अनागत गमन मग विनस्करलीमट समत्विय हेकियै सलकिन 2016 जनाधिपतिवरण तरंगेट एक्कु प्रधान रिपब्लिकन पक्ष नियोजितयेकु लेस जेब बुश कटयुतु कला කසවිතත් පසුගියදා රිපබ්ලිකන් පක්ෂයේ මගින් දකුණු කැරොලිනා ප්‍රාන්තයේ සංවිධානය කළ නිල නොවන ජනතා මත විමසීමෙන් පරාජය වීමත් සමග ඔහු ජනාධිපතිවරණ තරඟයෙන් ඉවත් වීමට තීරණය කළ බවයි වාර්තා වන්නේ 2016 අමරිකානු ජනාධිපතිවරණය සඳහා රිපබ්ලිකන් පක්ෂය නියෝජනය කළ යුතු ප්‍රධාන අපේක්ෂකයා තෝරා ගැනීම සඳහා ප්‍රාන්ත රැසකදී අදාළ නිල නොවන මත විමසීම් ක්‍රියාත්මක කරනවා අයෝවා නිව් හැම්ෂයර් සහ දකුණු කැරොලිනා යන ප්‍රාන්තවලදී පැවැත්වුණු අදාළ මත විමසීම් වලින්ද ජෙබ් බුෂ්ට සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට හැකි වූයේ නැහැ. ෆ්ලොරිඩා ප්‍රාන්ත හිටපු නගරාධිපතිවරයා වන 63 හැවිරිදී ජෙබ් බුෂ් අමරිකාවේ හිටපු ජනාධිපති ජෝර්ජ් H.W. බුෂ්ගේ පුතුණුවන් වන අතර හිටපු ජනාධිපති ජෝර්ජ් බුෂ්ගේ සහෝදරයාද වනවා. මේ හේතුවෙන් රිපබ්ලිකන් පක්ෂයට සහය පළ කරන්නන් අතර ඔහු දැඩි ප්‍රසිද්ධියක් උසුරන බවයි එරට මාධ්‍ය වාර්තා කළේ. මෙවර දකුණු කැරොලිනා ප්‍රාන්තයේදී රිපබ්ලිකන් පක්ෂයේ පැවතු නිල නොවන මත විමසීමෙන් ජයග්‍රහණය කළේ තමන් ජනාධිපතිව හොත් මුස්ලිම් ජනයා ඇමරිකාවෙන් පිටුවහල් කරන බවට ප්‍රතිඥා ලබා දී ඇති ව්‍යාපාරික ධනවතෙකු වන ඩොනල්ඩ් ට්‍රම්ප් IS රස්ස සංවිධානය සිරියාවේ නගර කිහිපයක සිදු කළ බෝම්බ ප්‍රහාර මාලාවකින් පුද්ගලයන් 140 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අදාළ ප්‍රහාරවලින් තවත් 200කට ආසන්න පුද්ගලයන් සංඛ්‍යාවක් තුවාල ලබා ඇති බවයි වාර්තා වන්නේ. ලෝපුරා සුන්නී මුස්ලිම් රාජ්‍යයක් ස්ථාපිත කිරීම අරමුණු කරගත් IS තස්ත සංවිධානය මගින් මෙලෙස බෝම්බ ප්‍රහාර එල්ල කර ඇත්තේ සිරියාවේ ඩැමස්කස් සහ හෝම්ස් නගරවලදී. ෂියා මුස්ලිම් ජනකොට්ටාශයේ වැඩි වශයෙන් ජීවත් වන ප්‍රදේශ ඉලක්ක කර අදාළ ප්‍රහාර එල්ල කර ඇති බව සඳහන්. ඩැමස්කස් නුවර සයිදා සයිනා ප්‍රදේශයේ සංවිධාන කළ බෝම්බ ප්‍රහාර හතරකින් පුද්ගලයන් 83 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. එහිදී 178 දෙනෙකු තුවාල ලැබූ බව රොයිටර් පුවත් සේවය වාර්තා කළා. මේ අතර IS ස්ථස්යන් හෝම්ස් නුවර එල්ල කළ බෝම්බ ප්‍රහාර වලින් පුද්ගලයන් 57 දෙනෙකු මිය ගිය බව සඳහන්. IS ස්ථස් සංවිධානයේ මගින් සිරියාවේ බලය තහවුරු කරගෙන ඇති ප්‍රදේශ යලි සතු කර ගැනීම අරමුණින් එරට හමුදා දෙවෙන්ට හමුදා මෙහෙයුමක් දියත් කර තිබෙනවා. ධනවාදානේ ක්‍රීඩා පොත්තර. අන්තර් සමාජ ලීග් රග්බි තරගාවලියේ ඊයේ පැවති තරගයෙන් නාවික හමුදාව පරදා මහනුවර කණ්ඩායම ජය හිමි කරගත්තා. එම තරගයත් සමග තරගාවලිය අවසන් වීමටත් පෙර තරගාවලියේ ජයග්‍රහණය තහවුරු කර ගැනීමට මහනුවර කණ්ඩායම හැකි වුණා. නාවික හමුදාව සහ මහනුවර කණ්ඩායම අතර තරගයේ පැවැත්ුණේ වැලිසර නාවික හමුදා ක්‍රීඩාංගණයේදී. තරගයේ පළමු අර්ධයේ සිටම නාවික හමුදාවට ප්‍රබල අභියෝගයක් ලබා දෙන්නට අපරාජිත මහනුවර ක්‍රීඩකයෝ සමත් වුණා. පළමු අර්ධයේ නිමාවට පත්ුණේ ලකුණු 3-12ක් ලෙස මහනුවර කණ්ඩායම පෙරමුණ ගනිමින්. දෙවන අර්ධයේදී තවත් ලකුණු 7ක් රැස් කරමින් මුල් ලකුණු 19ක් ලබා ගන්නට මහනුවර පිළ සමත් වූ අතර තරගයේ අවසන් වන විට නාවික හමුදා පිළට ලබා ගැනීමට හැකි වූයේ සමස්ත ලකුණු 8ක් පමණයි. යනුව ලකුණු 19ට 8ක් ලෙස පහසු ජයක් හිමි කර ගන්නට මහනුවර රග්බි පිළ සමත් වුණා. එම ජයත් සමග තරගාවලියේ තවත් තරගයක් ඉතිරිව තිබීදී අන්තර් සමාජ ලීග් රග්බි ශූරතාව හිමි කර ගන්නට ප්‍රබල මහනුවර ක්‍රීඩකයෝ සමත් වුණා. සිලස් විද්‍යාලය පාපන්දු සැනකෙළිය ඊයේ පැවැත්තුණා. පාපන්දු සැනකෙළියේ ජය හිමි කරගත්තේ වෙස්ට් සිල්වෙස්ටර් කණ්ඩායමයි. සිලස් විද්‍යාලය ආදි ශිෂ්‍ය පාපන්දු සංගමයේ මෙම පාපන්දු සැනකෙළිය සංවිධානය කර තිබුණා. මෙම පාපන්දු සැනකෙළියේ විවෘත තරඟාංශය සඳහා කණ්ඩායම් 16ක් සහභාගී වූ අතර වයස අවුරුදු 11න් පහළ තරඟාංශය සඳහා කණ්ඩායම් 4ක් සහභාගී වුණා. පාපන්දු සැනකෙළියේ සමස්ත ශූරතාව දිනාගත්තේ වෙස්ට් සෙවන්ස් කණ්ඩායම විසින්. රැඳී සිටින අද දින සමගින් වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න අපගේ වෙබ් අඩවියට.